ඔයාලගේ රුපියල් 50000ක මුදලක් තියෙනවා නම් මේ වෙනකොට ඔයා ස්මාර්ට් ෆෝන් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට යන්න තියෙන බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට් ෆෝන් ගත්තොතින් එහෙම අපිට මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ හැම ස්මාර්ට් ෆෝන් එකකම බලා ගන්න හම්බෙන්නේ සාමාන්‍යයෙන් 2GB RAM එකක් එක්ක 32GB internal storage එකක් සහ සාමාන්‍ය HD+ LCD display එකක් එක්ක තියෙන ස්මාර්ට් ෆෝන් විතරයි. ඉතින් හොඳ උදාහරණය තමයි මේ තියෙන හැම ෆෝන් එකක්ම ඊට කලින් තිබ්බ රුපියල් 20000ට වඩා අඩුවෙන් ඒ හැම එකක්ම දැන් රුපියල් 50000 55000 වගේ වෙලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවකදී ඔයාලගේ රුපියල් 50000ක් දිනනවා නම් ඔයාට ඇත්තටම බ්‍රෑන්ඩ් නිව් කිසිම ස්මාර්ට් ෆෝන් එකක් ගෙවන ගානට වටින ඩිවයිස් එකක් විදිහට ඔයාලට මිලදී ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද තමයි මම මේ වෙනකොට මගේ channel එක හරහා දිගටම පාවිච්චි කරපු ස්මාර්ට් ෆෝන් ගැන වීඩියෝ සීරීස් එකක්ම කරේ. ඒකෙදිත් අද මට ගොඩක් හොඳ ඔප්ෂන් එකක් හම්බුණා. මෙන්න මේ Samsung Galaxy A31 කියන ඩිවයිස් එක ගැන කතා කරන්න. මොකද මේක මීට මාස කිහිපයකට කලින් තිබ්බා රුපියල් 58000 60000 වගේ රේන්ජ් එකේ. නමුත් මෙන්න මේ Samsung Galaxy A31 කියන ඩිවයිස් එක මේ වෙනකොට කුරුණෑගල සහ කෑගල්ලේ තියෙන AJ Mobile ආයතනයෙන් රුපියල් 47500කට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේක ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. මොකද මේ ප්‍රයිස් රේන්ජ් එකේ කිසිම ස්මාර්ට් ෆෝන් එකක නැති Super AMOLED display එකක් තියෙනවා, in display fingerprint එකක් තියෙනවා, මිලියම්පියර් 5000ක බැටරි එකක් තියෙනවා, 48 megapixel camera setup එකක් තියෙන විශේෂයෙන්ම සෙල්ෆි කැමරාව පවා මෙගාපික්සල් 20ක් බලා ගන්න පුළුවන්. වගේම මේක 2020 රිලීස් වුණත් මේ වෙනකොට ලේටස්ට්ම Android 12 එක Samsung One UI 4.0 පවා අප්ඩේට් එක මෙන්න මේ ඩිවයිස් එකට ලැබිලා තියෙනවා. ඒකින් තමයි මම තීරණය කරේ මීට මාස දෙකකට විතර කලින් රුපියල් 58000කට විතර තිබ්බ මෙන්න මේ Samsung Galaxy A31 එක මේ වෙනකොට 47500ට ගන්න පුළුවන් හින්දා මම හිතුවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන හොඳම ඔප්ෂන් එකක් තමයි මෙන්න මේ Samsung Galaxy A31 කියන්නේ. ඒකින්ද අපි බලමු අලං රුපියල් 50000ක මුදලක් තියෙනවා නම් අන්නේ ගානට මෙන්න මේ Samsung Galaxy A31 එක සුදුසුද නැද්ද කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ඉතින් ආයෙත් මතක් කරන්න ඕනේ මේක ඔයාලට කෑගල්ල සහ කුරුණෑගල AJ Mobile ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. මේ පල්ලෙහා දාලා තියෙන නම්බර්ස් වලට කතා කරලා ඒ වගේම රුපියල් 50000කට ෆෝන් එක වගේම බෑක් කවර් එකක් සහ charger එකක් මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. කොහොම නමුත් මෙන්න මේ Samsung Galaxy A31 කියන ඩිවයිස් එක සාමාන්‍යයෙන් ලංකාවේ අලෙවි වෙන්නේ කොරියාවෙන් ගෙනන ලද දුරකථන. ඒකින්ද ඔයාලට මේකේ පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ එක SIM එකයි. ඒකින්ද ඒක ටිකක් ඔළුවේ තියාගෙන අපි වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම මෙන්න මේකේ තියෙන ඩිසයින් එක සහ බිල්ඩ් එක ගැන කතා කරෝති. මේ ඔයාලට කලර්ස් 4කින් මිලදී ගන්න පුළුවන්. ඒකෙදි සුදු පාට, කළු පාට, නිල් පාට සහ මෙන්න මේ සිල්වර් කලර් එක. මම නම් මෙන්න මේ පාට හතරින්ම වැඩිපුරම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ සිල්වර් කලර් එක ගන්න කියලා. මොකද මේ සිල්වර් කලර් එක සම්පූර්ණයෙන්ම මැට් ෆිනිෂ් එකක් තියෙන්නේ. නමුත් අනිත් කලර්ස් තුනම ග්ලොසි ෆිනිෂ් එකක් තියෙන. ඒකින්ද පොඩ්ඩක් නැත්තම් හීරෙන්න බලයි. ඒ වගේම ෆින්ගර්ප්‍රින්ට් ඇලෙනවා. නමුත් මේකේ මැට් ෆිනිෂ් එක තියෙන හින්දා බෑක් කවර් එකක් නොදා වුණත් සෑහෙන කල් ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. මොකද කිසිම වෙලාවක ෆින්ගර්ප්‍රින්ට් එහෙම හිටින්නේ නැහැ. ගොඩක් හાર્ඩ් යූස් කරන්න පුළුවන්. ඒ වගේම මේක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් බිල්ඩ් එකක් තියෙන්නේ. නමුත් මෙන්න මේ සිල්වර් කලර් එක නම් මට කිසිම විදියකින් අර චීප් ෆීල් එකක් ආවේ නැහැ. ගොඩක් ප්‍රීමියම් හයි ක්වොලිටි ෆිනිෂ් එකක් කියලා බැලුමටම තේරෙනවා. ඒ වගේම මේක ටිකක් කම්පැක්ට් ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. ගොඩාක් ලොකුත් නැහැ, පොඩිමත් නැහැ. ඒ වගේම තමයි මේකේ මහතත් අපිට බලා ගන්න පුළුවන් මිලිමීටර් 8.6ක වගේ ප්‍රමාණයක්. ඒත් එක්කම මේකේ සුපුරුදු බටන් ඇන්ඩ් පෝර්ට්ස් වලට ගියොතින් 3.5mm MM පෝර්ට් එක, විශේෂයෙන්ම USB Type C පෝර්ට් එකක් වගේම මයික්‍රොෆෝන් එක වගේම ස්පීකර් එක බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ සුපුරුදු වොලියුම් රොකර් සහ පවර් කී. ඒ වගේම උඩ අපිට secondary noise cancellation මයික්‍රොෆෝන් එක වගේම වම් පැත්තට ආවොතින් SIM tray එක බලා ගන්න පුළුවන්. මේක අපිට SD card එකක් සහ SIM එකක් එකපාර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේ සිල්වර් කලර් එකේ බෑක් එකේ පැටර්න් එක අපිට වෙනම අතට ෆීල් වෙනවා බලා ගන්න පුළුවන්. සහ 2020 දී ගොඩක් ජනප්‍රිය වෙච්ච කැමරා මොඩියුල් එකක් තමයි මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බාහිර පෙනුමෙන් නම් බලා ගන්න හම්බෙන දේවල් විතරයි. ඉතින් ඒකින්ද මම හිතනවා මෙන්න මේ ඩිවයිස් එකේ තියෙන පෙනුම සහ ඩිසයින් එක බිල්ඩ් එක මේ ප්‍රයිස් රේන්ජ් එකේ ගන්න පුළුවන් ගොඩක් හොඳ ඔප්ෂන් එකක් කියලා. ඒ වගේම තමයි මම කලින් සඳහන් කරානේ අර බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට් ෆෝන් එකක් මේ ගානට මිලදී ගන්නවා නම් ඇත්තටම අපිට බලා ගන්න හම්බෙන්නේ HD+ LCD පැනල් කියලා. නමුත් මේකේ තියෙන අපිට Super AMOLED පැනල් එකක්.
ඉතින් ඩිස්ප්ලේ එකේ තියෙන හරිම ස්පෙක් ගැන කතා කරොත් මේක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.4ක Full HD Plus Super AMOLED ඩිස්ප්ලේ එකක්. ඒ වගේම තමයි මේක අපිට PPI යගේ 411කින් බලා ගන්න පුළුවන්. ඒත් එක්කම 184.9 screen to body ratio එකක් සහ in display fingerprint එකක් මේක include වෙනවා. ඉතින් ඩිස්ප්ලේ එකේ quality එක නැත්තරම කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද Samsung ලගේ Super AMOLED ඩිස්ප්ලේ එකක් කියන්නේ සෑහෙන හොඳ මට්ටමකින් තියෙනවා. නමුත් ෆ්ලැග්ෂිප් එකක තියෙන Super AMOLED තරම් quality නැහැ. නමුත් මේ price range එක ගන්න පුළුවන් හොඳම viewing experience එක ඔයාලට මේක හරහා experience කරන්න පුළුවන්. මොකද මේකේ කළු කියන්නේ කළුම තමයි. ගොඩක් හොඳ color contrast එකක් තියෙනවා. වීඩියෝ එකක් බලනකොට social media යනකොට කිසිම issue එකක් නැතුව මේක අපිට සම්පූර්ණයෙන්ම AMOLED experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම කළු පාට wallpaper එකක් දාගත්තතින් බැටරි එක පවා ඉතුරු කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම තමයි මේක රිලීස් වෙච්ච දවස්වල හුඟ දෙනෙක් කම්ප්ලේන් කරා මේකට ඇවිල්ලා තියෙන ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එක ගැන. මොකද එකපාරින් අන්ලොක් වෙන්නේ නැහැ කියලා. නමුත් මේ වෙනකොට ලේටස්ට්ම Android 12 සහ One UI 4.0 දාලා තියෙන්නේ. මට නම් එහෙම කිසිම ඉෂුව එකක් ආවේ නැහැ. එකපාරින් අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මිලිසෙකන්ඩ් ගානකින් අන්ලොක් වෙන්නේ නැහැ. නමුත් තප්පරයක් විතර ඔබන් ඉන්න ඕනේ මේක කිසිම ප්‍රශ්නයක් නැතුව මේ ඩිස්ප්ලේ ෆින්ගර්ප්‍රින්ට් එක වැඩ කරනවා. ඉතින් කලිනුත් කිව්වා වගේ brand new රුපියල් 50000ට ගන්න පුළුවන් කිසිම ස්මාර්ට්ෆෝන් එකක ඔයාට in display fingerprint එකක් නම් බලා ගන්න නම් හම්බෙන්නේ නැහැ. ඉතින් එහෙම බලලා in display fingerprint එකක් තියෙනවා කියන එකත් සෑහෙන හොඳ දෙයක්. ඒත් එක්කම මෙන්න මේ Samsung Galaxy A31 එකේ ස්පෙસિෆිකේෂන් ගැන කතා කරොත් මම කලිනුත් කිව්වා වගේ මේ price range එකේ කිසිම ස්මාර්ට්ෆෝන් එකක ගන්න බැරි හොඳම ස්පෙસિෆිකේෂන් තමයි මේකේ බලා ගන්න හම්බෙන්නේ. මොකද කලින් පෙන්නපු කිසිම ස්මාර්ට්ෆෝන් එකක අපිට 4GB RAM එකක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඉතින් මේකේ තියෙන 4GB RAM එකක් ඒ වගේම 64GB internal storage එකක් තියෙනවා. ඒ වගේම තමයි MediaTek Helio P65 කියන 12nm chip එක තියෙන්නේ. ඒත් එක්කම මේක අපිට Mali G52 කියන GPU එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන performance ගැන කතා කරොත් මම ඇත්තටම මේක game ගහන කෙනෙක්ට highly recommend කරන්නේ නැහැ. මොකද මේක ටිකක් පරණ chip එකක්. නමුත් day to day පාවිච්චි කරන ඕනම application එකක් ඕනම game එකක් average මට්ටමින් use කරන්න පුළුවන්. විශේෂයෙන්ම PUBG Free Fire වගේ game එකකට આવොත් high quality graphics වලට යන්න බෑ. නමුත් මැද තියෙන graphics එකකට දාගෙන ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව විශේෂයෙන්ම phone එක heat වෙන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා එහෙම බලද්දී මේකේ තියෙන specification මේකේ තියෙන display quality එකත් එක්ක average මට්ටමකින් තමයි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒකින්ද game ගහන කෙනෙක්ට ගොඩක් recommend කරන්නේ නැහැ. නමුත් game ගහන්න බෑ නෙමෙයි. සාමාන්‍යයෙන් balance settings වලට දාගෙන කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ඔයාලට ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම Antutu score එක ගත්තත් මේක අපිට බලා ගන්න පුළුවන් 1,85,000කට වඩා වැඩි අගයක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් හොඳ මට්ටමේ performance එකක් මේක හරහා ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට මේකේ තියෙන performance තිබ්බත් මේකේ තියෙන කැමරා ඩිපාර්ට්මන්ට් එකට ආවොත් විශේෂයෙන්ම අපිට මේක කැමරාස් 4ක් බලා ගන්න පුළුවන්. selfie එකත් එක්ක 5ක් තියෙනවා. ඉතින් මේකේ main sensor එක megapixel 48යි. ඒ වගේ මේක aperture එක 2.0 සහ විශේෂයෙන්ම මේක 26mm wide sensor එකක්. ඒක ගොඩක් හොඳ දෙයක්. ඒ වගේම තමයි 8 megapixel ultra wide එකක් තියෙනවා. 5 megapixel macro එකක් තියෙනවා සහ තවත් 5 megapixel depth sensor එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි දන්න දෙයක් තමයි මේ වගේ කැමරා 4ක් ආපු ගොඩක් ස්මාර්ට්ෆෝන් වල 2 megapixel depth සහ 2 megapixel macro විදියට එන්නේ. නමුත් මේකෙදි මෙයාලා මෙගාපික්සල් 5ක් දීලා තියෙන හින්දා සාමාන්‍යයෙන් වැඩක් ගන්න පුළුවන් මට්ටමේ ඉමේජ් එකක් මෙන්න මේ මැක්‍රෝ සහ ඩෙප්ත් හරහා අපිට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි සෙල්ෆි කැමරාවකටත් මෙගාපික්සල් 20ක් දීලා තියෙනවා. ඒක ගොඩක් හොඳ දෙයක්. සාමාන්‍යයෙන් දැනට මාකට් එකේ තියෙන මේ ප්‍රයිස් රේන්ජ් එකේ ගොඩක් ස්මාර්ට්ෆෝන් වල අපිට බලා ගන්න හම්බෙන්නේ මෙගාපික්සල් 5ක් හෝ 8ක් වගේ තියෙන සෙල්ෆි කැමරාස් විතරයි. නමුත් මේකේ 20ක් තියෙනවා. ඒකත් ගොඩක් හොඳයි. ඒකින්ද සාමාන්‍යයෙන් ඇවරේජ් මට්ටමේ කැමරා එක්ස්පීරියන්ස් එකක් ඔයාලට මේක හරහා බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ වීඩියෝ පැත්තට આવොත් මේක ඔයාලට 4K වීඩියෝ එකක් ෂූට් කරන්න බෑ. Full HD වලත් 30 fps කියන ෆ්‍රේම් රේට් එකකින් විතරයි වීඩියෝ එකක් ෂූට් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් අවසාන වශයෙන් මෙන්න මේ Samsung Galaxy A31 එකේ බැටරි එක ගැන කතා කරොත් ඇත්තටම ගොඩක් හොඳ කිසිම ප්‍රශ්නයක් නැතුව දවසක් පාවිච්චි කරන්න පුළුවන් බැටරි එකක් තියෙනවා. මොකද මිලිඇම්පියර් 5000ක් හම්බෙනවා. ඒකටත් මෙයාලා 15 watt fast charge එකක් include කරලා දෙනවා. ඉතින් ඒකින්ද සාමාන්‍යයෙන් පැය එකයි විනාඩි 40කින් වගේ 100%ක් charge කරගන්න පුළුවන්. charge කරගත්තට පස්සේ මේකේ තියෙන performance එක display quality එකත් එක්ක සාමාන්‍යයෙන්
ඇවරේජ් යූසර් කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් නැතුව දවසක් පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඒකින්ද මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකට මම කියන්නේ රුපියල් 47500 තියෙන රේන්ජ් එකට ගාවොතින් හොඳම ඩිස්ප්ලේ එකක්, හොඳම බැටරි එකක්, හොඳම කැමරා එකක් සහ හොඳම ඩිසයින් එක තියෙන්නේ මෙන්න මේ Samsung Galaxy A31 එකේ කියන එක. ඉතින් කලින් රුපියල් 58000කට විතර තිබ්බ ඩිවයිස් එකක් තමයි මේ වෙනකොට රුපියල් 47500කට AJ මොබයිල් ආයතනය හරහා මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මිලදී ගන්න අවශ්‍ය ලින්ක්ස්, contact numbers මම පල්ලෙහා දාලා තියන්නම්. කලිනුත් කිව්වා වගේ මේව කොරියාවෙන් ගෙනන ලද දුරකථන ඒකින්ද පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ එක SIM එකයි. ඉතින් ඒ කොළුවේ තියාගෙන පුළුවන් නම් යාට කෝල් එකක් දීලා මේක available ද කියලා බලන්න. මොකද මේ වෙනකොට අසන්න වශයෙන් රුපියල් 60000කට වඩා අඩුවෙන් තියෙන කිසිම අලුතෙන් ගන්න ස්මාර්ට්ෆෝන් එකක මේ ඩිවයිස් එකට අදාළ ස්පෙસિෆිකේෂන් වලට බලා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතකද ඔයාලගේ දසුත් පල්ලක් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන පළවෙනි පාර්ට් නම් ආට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL ෆොටෝ වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.